ලේකවුස් කතුරු මණ්ඩල අධ්‍යක්ෂවරයෙකු මෙන්ම විදේශ ප්‍රවෘත්ති ප්‍රධානියක ලෙසද කටයුතු කළ ජ්‍යෙෂ්ඨ මාධ්‍යවේදී සරත් කුරේ මහතා මියගොස් පසුගියදාට මසක් සම්පූර්ණ වුණා. ඒ වෙනුවෙනුයි ඔහු පරිහරණය කළ පොත්පත් සංගරාදිය පරිත්‍යාග කිරීමට කටයුතු කෙරුණේ. සරත් කුරේ මහතාගේ බිරිඳ සුනේත්‍රා ඉදිරිසිංහ මහත්මිය අතින් එම පොත්ඔගය සපුගස්කන්ධ විහාරාධිපති පූජ්‍ය දරණාගම ඥානසිරි ස්වාමින් වහන්සේ වෙත බාර දීම සිදු කෙරුණා.